ඔයාව දන්නෙත් නෑ, මට ඔයත් එක්ක තරහකුත් නැහැ. ආන් ඒක තමයි, ඔයා මං ගැන දන්නේ නැතුව, මට ඔයත් එක්ක ඔයා මං ගැන දන්නේ නැතුව පිට මිනිස්සු කියන දේවල් අහගෙන ඔයා මට චරිත සහතික දෙන්න එපා අක්කි. ඉතින් අපි දන්නේ මම මේකේ මේ අහපන් හරිද? උඹ උඹ පත්තිනියම් වෙද්දි මං කියන්නේ බොන් වේසි. තෝ වටේ ගිහින් ගිහින් පුක දීලා පුක දීලා මම වටේ ගියත් උඹේ කවි වචන කියන්නේ ගියත් උඹේ එකක් මේවා තෝ කොහොමද කවි ෂකර වචන කියන්නේ? තොට උඹ තෝ මගේ මිනිහා ගැන පොඩි පොඩි කොල්ලෝ අල්ල අල්ල හුත්ත කිම්බ පෙන්න පෙන්න සල්ලි ගන්න ගොන් හිඟන වේසි. අම්මට හොකන කැරි වේසි කැරි ගොනා. තෝ මේ ගෑ මිනිස්සුන්ගෙන් සල්ලි ගන්න පට්ට දහදුරා වේසියෙක්නේ. පොඩි උන් අල්ල අල්ල සල්ලි ගන්න ගොන් වේසි. අනේ මේ කැරි ගොනා තෝ බුද්ධිට නම් වචන කියන්න එන්න එපා. පට්ට දහදුරා කැරි හුත්ති හිඟන කැරි වේසි. තෝගේ කිම්බට ගහනක් දැනගනින් ලාම්පු තෙල්. කියලා තියෙන්නේ එක හත කරලා. මං අහන් හිටියේ. දිලා දිලා කියලා බයිනවා කියලා කියපු ඉඳි අහන් හිටියේ. දිලා දිලා ඔයාගේ මල්ලි ගිහින් කියලා තියෙන්නේ. හරි දැන් දිලා ඔයා කිව්වා මං බයිනවා කියලා. මම දිලාටත් කිව්වා. දිලාටත් කියලා බයිනවා. මොකද මම බයිනවනේ මට අදාළ නෑ. ඔයාට මාව ගාව ගන්න කිසිම උවමනාවක් නෑ. ඔයාටයි මටයි පෞද්ගලික තරහක් තියෙනවද? මං අහන දේට උත්තර දෙන්න. ඔයාටයි මටයි මම ඔයාව දන්නෙත් නෑ, මට ඔයත් එක්ක තරහකුත් නැහැ. ආන් ඒක තමයි, ඔයා මං ගැන දන්නේ නැතුව, මට ඔයත් එක්ක ඔයා මං ගැන දන්නේ නැතුව පිට මිනිස්සු කියන දේවල් අහගෙන ඔයා මට චරිත සහතික දෙන්න එපා අක්කි. ඔයා මං ගැන දැනගෙන ඒකයි මම කාටවත් චරිත සහතික නම් දෙන්නේ නෑ. මොකද මං ග්‍රාම සේවක නෙමෙයිනේ. ඒක තමයි චරිත සහතික දෙන්න එපා ගෑනුන්ට හරිද? ඔයා ගෑණියෙක් නම් ඔයා තව ගෑණියෙකුට චරිත සහතික දෙන්න ලෑස්ති වෙන්න එපා. හරිද? ඔයා පත්තිනි නෙමෙයිනේ අක්කේ. ඔයා එකෙකුට රෙද්ද උස්සලා ඇති, දෙන්නෙකුට රෙද්ද උස්සලා ඇති, තුන් දෙනෙකුට රෙද්ද උස්සලා ඇති. හරිද? මම දන්නේ ඔයා උස්සපු ගාන. මේ එහෙම නම් කියන්න එපා රශ්මි. මේ කවි කියන්නේ මේ ඔක්කොටම ඉස්සෙල්ලා ඔයා එහෙම නම් කියන්න එපා. ඔයා කොහොමද උදානේ? ඔයා ඔයා වටේ ඉස්සුවට එයා එහෙම ඔයා දන්න එයා රෙද්ද උස්සපු ගාන. උස්සලා තියෙන එකෙක් බං ඒවාට ඔක්කොම කරන වැඩ ඔක්කොම හොඳයි අපි නරකයි ගනේ බං ඔක්කොම පත්තිනි ඉතින් අපි දන්නේ මම මේකේ මේ අහපන් හරිද? උඹ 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 පත්තිනියම් වෙද්දි මං කියන්නේ ගොන් වේසි. තෝ වටේ ගිහින් ගිහින් පුක දීලා පුක දීලා මම වටේ ගියත් උඹේ කවි ෂකර වචන කියන්නේ ගියත් උඹේ එකක් මේවා තෝ කොහොමද කවි ෂකර වචන කියන්නේ? තොට උඹ තෝ මගේ මිනිහා ගැන තැන් තැන් වල ගිහින් කියලා තියෙනවා. මගේ මිනිහා හෙප්පු නෙමෙයි තොට වැඩක් තෝගේ කිම්බට හෙප්පු දෙන්න ගියේ නෑනේ. මගේ මිනිහා දෙනවා වෙන ගෑණියෙකුට මට හොඳයි නම් තොට වැඩක් නෑ. තෝ කිව්වලු මාව බඳින්නේ නෑ කියලා. මාව බඳිනවද නැද්ද කියලා තොට අදාළත් නෑ. හරිද? තෝ ඈ හරිද? කතා කරන්න ඉතින් දැන් ඔක්කොම ඉස්සෙල්ලා කතා කරලා ඔයා දැන් මෙච්චර කවුරුත් තෝ ඇවිදලා කතා කරන්න ඉගෙන ගනින් ගොන් වේසි. තෝ මගේ මිනිහට වචනයක් කියන්න එපා. පට්ට පට්ට වේසි. අම්මේ උඹලා කැරි ගොන් වේසි. තෝ ඉතින් දිලා එකක් බුදියා කියලා පට්ට ගොනෝ. පත්තිනි තමයි තෝ වගේ වටේ අල්ලන්න ගියන්නේ වටේට කිම්බ විකුණු වෙන්නේ තෝ අපි ගාව තුන රියල් හරි බං කමක් නෑ රියල් බුදියා අනේ මේ අහපන් ඒක රියල් කැරි ගොන් වේසි. කිම්බනේ ඒක කිම්බනේ උඹට නිදිනවද? උඹට නිදිනවද ඒක නිදිය කැරි වේසි. අනුන්ගේ මිනිස්සු අල්ලගෙන කිම්බ විකුණන්න යන ගොන් උත්ති. අනේ සල්ලි ගන්න දිලාලා ඇවිත් දිලාව අල්ලගෙන දිලාගෙන සල්ලි ගන්න. පොඩි උන් අල්ල අල්ල මේ අහපන් කැරි වේසි. පොඩි පොඩි කොල්ලෝ අල්ල අල්ල හුත්ත කිම්බ පෙන්න පෙන්න සල්ලි ගන්න ගොන් හිඟන වේසි. අම්මට හොකන කැරි වේසි කැරි ගොනා. තෝ මේ ගෑ මිනිස්සුන්ගෙන් සල්ලි ගන්න පට්ට දහදුරා වේසියෙක්නේ. පොඩි උන් අල්ල අල්ල සල්ලි ගන්න ගොන් වේසි. දිලාව අල්ලගෙන සල්ලි ගන්න ගොන් වේසි. ගොන් පරට්ට කැරි ගොනා. තෝගේ තෝගේ කැරි වේසිය වර උප්පැන්න පෙන්නන්න 34යි හුත්තියේ තොට වැඩිය ලස්සනයි මගේ කිම්බත්. කැරි වේසි තෝ ඒක දැනගනි. තෝගේ කිම්බ මට දිලා පෙන්නුවා. ගොන් හුත්ති තෝගේ හැම හුත්තම මට දිලා පෙන්නුවා යකෝ ඒ කාලේ තෝ ඒ කාලේ ඉඳන් දිලා පස්සේ ආපු ගොන් වේසි එනවා මෙතන පට්ට පඩංගු කැරි වේසි. තෝගේ අම්මට හුකා ගන්න තෝ බුද්ධිට වචන කියන්න එපා කැරි බඩුව. අම්මට හුකලා විකලා මරන්නේ ගොන් කැරි වේසි. තෝ තෝ ඇවිල්ලා පට්ට දහදුරක් කැරි ගොන් වේසි. තොට දිලාගේ ෆයිය ලොකු වුණාට මට මගේ මිනිහාගේ ෆයිය ගොඩක් ලොකුයි ගොන් වේසියේ. තෝ අහන් ඒක දැනෙන්නේ. අනේ මේ කැරි ගොනා තෝ බුද්ධිට නම් වචන කියන්න එන්න එපා. පට්ට දහදුරක් කැරි හුත්ති. හිඟන කැරි වේසි. තෝගේ කිම්බට ගහනක් දැනගනින්. ලාම්පු තෙල් කැරි හුත්ති. තෝ කොහොමද ගොන් වේසියේ මගේ මිනිහට වචන කියන්නේ නේ අම්මට හුගන් කැරි ගොනා. තෝ මොන වේසියෙක්ද? හිඟන වේසි. කවීෂට හරි බුද්ධිට හරි එක වචනයක් එපන් කැරි වේසි පතුරු ගහනවා මම හුත්ති. අම්මට හුගන්න මෙතන. කැරි බඩුව තෝ කොහොමද හුත්තියේ මගේ මිනිහට වචන කියන්නේ ගොන් වේසි. දිලි ඇති කිඹි විකුණන කැරි ගොන් වේසි. පොඩි උන් අල්ලගෙන කිඹි විකුණන කැරි ගොන් වේසි. සල්ලි නැත්නම් තෝ හිඟා කාපිය ළමයි අරන් ගිහිලා ළමයිව කාමර වලින් එළියට දාලා රෙදි උස්සන ගොන් වේසි ලා මිනිස්සුන්ට. කැරි වේසි. අමන හුකන කැරි ගොන් වේසි. පොඩි තෝ හිතුවද සද්ද නැතුව ඉන්න ඉන්න තෝ තොගේ වහගෙන ඉඳී කියලා මම පට්ට වේසි.. මට බුද්ධියයි අද නැති වුණත් මම තොට කියන්න තියෙන ටික කියනවා ගොන් ඒසි දැනගනින් දහදුර පඩංගු හුත්ති. අම්මට හුකන්න එනවා කැරි වේසි චුට්ටක් ඔළුව දාන්න දුන්නාම. අම්මට හුකන්න පට්ට පඳුරු හුත්ති. තෝ කොහොමද ඔල වේසි මගේ මිනිහට වචන කියන්නේ? අම්මට හුකන්න කැරි වේසි ලෑස්ති වෙන්න එපා. බුද්ධික කියන ඒවා ගෙනෙන් පට්ට හුත්තියේ. ඔයා තමයි කුණු හරප කියලා බුද්ධික තියෙන ඒවා අරන් වරෙන්. හරිද? බුද්ධිගේ පක අරන් වරෙන් කතා කරන්න ඉගෙන ගන්න ඕනේ ඔක්කොටම ඉස්සෙල්ලා. බුද්ධිගේ පක අරන් වරෙන් ගොන් වේසි. අම්මට හුකණ්ඩ තෝගේ කිම්බ හැමතැනම සේලර නාකි මිනිහෙක් අල්ලගෙන ඇඟිල්ල ගස්සගෙන උගේ සල්ලි අරගෙන අදටත් ඌට විච්චි දෙයක් නෑ නාකි මිනිස්සෙකුටවත් ඉන්න දෙන්නේ නැති පඳුරු හුත්ති. ඒ මේ රශ්මි වේසි ඔය අම්මට හුකනවා මං කැරි ගඳ වේසි. හරිද? බුද්ධිවට ඕක කරන්න ආවොත් තේරුණාද? අම්මට හුකලා විකලා මරන්නේ දන්නවද? පලයන්න වේසි යන්න කයිවාරු ගහනව නේද? ඈ අම්මට හුකා ගන්න එපා මට කියලා ඈ. හරිද? මට කියලා හුකා ගන්න නම් එපා ඈ. හරිද? කියපන් උඹේ මිනිහට මං අද අද හුකන්නේ කැරි වේසිට. හරි හරි එයාගේ හුත්ත තියෙන්නේ දිලා ගාවනේ දිලාටනේ පෙන්නුවේ. ළමයින්ට බයින අවජාතක කතා කියන ගොන් මුසලෙක් එක්ක වරෙන් වලි ගහන්න හුත්ති. ඔයාට ඒක කිසි දෙයකට බය නෑ වේසියේ මම මගේ ළමයින්ට මෙන් කරපු ඔය පොන්නයා මට ලොකුත් නෑ තෝ කැරි බඩුව මට ලොකුත් නෑ. මගේ මිනිහට ඕක කරන්න තෝ මොන වේසියෙක්ද? අමන හුත්ති. කැරි වේසි. බුද්ධිගේ පක මේකේ ක්ලික් වුණාට කමක් නෑ හුත්ති ඒ මිනිහෙක් හුත්තියේ මගේ කිම්බ සේල් වුණත් මං බය නෑ වේසියේ. ඒකටත් මං බය නෑ. උදානි අක්කේ කැරි වේසි අම්මට හුකන් එන පට්ට හුත්ති. උදානි දැන් තෝ මොන වේසියද බුද්ධි අයියව ටෝක් කරන්න? තෝ හොයන් එල පතුරු ගහන කැරි වේසි ලබන මාසේ ඇවිල්ලා මම අම්මට හුකණ්ඩ හදනවා මිනිහව ටෝක් කරන්න තෝ. උදානි දැන් නවත්තපන්කෝ ඇති. හුත්ති. කිම්බ හතරට අරන් කැරි ගොනාගේ. නෑ මල්ලි බුද්ධි අයියව ටෝක් කරන්න මේ මොන පඳුරු වේසියද? අයියෝ මේ මිනිහෙක් ඉද්දිනේ මේ වේසි අර තවත් ඒ උදානි දැන් නවත්තපන් ඇති. මේක ඇකවුන්ට් එක ගහපන් ලොග ඇඩ්මින් තියෙන මම අනිත් ඇකවුන්ට් එක ගේන්න දියන්න. දැන් ඇති දැන් නවත්තපන් උදානි දැන් නවත්තපන් උඹ මේ බුද්ධිට නම් වචන කියන් ඉන්න එපා හරිද? අනිත් පොන්නෝ වගේ නේ මේ වේසිය මගේ මිනිහා. උදානි දැන් ඇති. යකෝ මම අදටත් මම සතුටු වෙනවා මම මේ වගේ මිනිහෙක් හොයාගත්ත එකට තෝ වගේ ඒ මට කලින් නවත්තපන් බං දැන් ඇති. ගිහින් රියල් හුකා ගත්ත හැරි නවත්තපන් දැන් උඹ ගිහින් සල්ලි ගත්තේ නෑනේ. ගිහින් කියපන් තෝගේ මිනිහට සල්ලි ගත්තා නම් දාන්න කියපන් තොපේ මිනිහට කන්න නැතුව 50000 ගත්තේ මගෙන්. සල්ලි අරන් නෑනේ. රටට ඇඳන් ආපු හැම ඇඳුමක්ම අරන් දුන්නේ මම ජොකාගේ ඉඳන්. වේසියෝ කියන්නේ අහපන් ගිහිල්ලා නැද්ද කියලා. පෙන්නලා සල්ලි ගන්නෙ උන්ට. සුද්ධ සිංහලෙන් යකෝ මම කිම්බ පෙන්නලා සල්ලි අරන් නෑ. දුක් විඳලා හම්බ කරලා මගේ ළමයින්ට කණ්ඩ දීලා තියෙන පඳුරු හුත්ති. තෝ වගේ කාමරය අස්සෙන් ළමයි ටික එළියට විසි කරලා දාලා රෙදි ගලවලා ඇඟිලි ඇඟ පෙන්නලා ඇඟිලි ගහගත්තේ නෑ වේසියේ මම. රෙස්පෙක්ට් එකේ ළමයි හදන ගෑණියෙක් මම. ළමයි ඉස්සරහා රෙදි ගැලෙව්වේ නෑ. ගොන් අමන හුත්ති. හොටු පැන පැන පුක දෙන්න එපා ගොන් වේසි. පලයන් ගිහින් මිනිහට කියපන් කරන්න පුළුවන් දෙයක් දැන් කරන්න කියලා මං උඹට බැන්න කියලා. බය නෑ අම්මට හුකණ්ඩ. සොරි අයියේ මට තරහා ගියා. නවත්තපල්ලා ඕක.